පළවෙනි දැන් පටන් ගත්තේ පාද යාත්‍රාව. අද ජූලි 4 දවස් 4කින් පස්සේ ඔන්න තාර පාරක් දකින්නේ. ඉස්සෙල්ලාම හිටගන් ආවේ දූවිලි පාරවල්, මඩ පාරවල්, ගම් වලින් මැණික් ගඟෙන් බුක්කම් වලින් ඇතලා. ඉතින් තවත් කිලෝමීටර් කිහිපයක් යන්න තියෙනවා ප්‍රධාන පාරට. කතරගම ප්‍රධාන පාරට වැටෙන්න. ඉතින් කොහොමම යමු. මොකද හවස් වෙන්න කලින් යාගත්තොත් අපිට හොඳයි. මෙහෙම යමු ඉස්සරහට. කියන්නේ